ශ්‍රීලංකන් ඩයිවර් සමග මේ විදෙස් කණ්ඩායම මීගමු වෙරළේ සිට මුහුද පැත්තට කිලෝමීටර් 20ක දුරක් ගවාගෙන මුහුද පතුලට යන ගමන ඇරඹුවා. විශාල පර්වතයක් ගල් ගුහාවක් වගේ පිරුණත් අතීතේ අභිරහස් ගණනාවක් සඟවාගෙන සාගර ජීවීන්ගේ නිවහනක් බවට මේ පත්ව තිබෙන්නේ. සිංගප්පූරු ෆිෂිං ලයින් එකට අයිතිව තිබූ නමුත් LTTE සංවිධානය විසින් පැහැරගෙන ඔවුන් භාවිත කළ වී ලිං නෞකාවයි. මුහුදු මතුපිට සිට මීටර් 25ක් ගැඹුරේ වැලි තලයේ සැඟවී සිටින නැවට යටින් අමුත්තෙක් දුටුවත් ඔහුව මගහැර නෞකාවේ අනෙක් කොටස් අප ගවේෂණය කිරීම ඇරඹුවා. ශ්‍රී ලංකන් ඩයිවර් නම් දෙතුන් වරක් දැක තිබුණත් විදෙස් කණ්ඩායමත් ඔබත් මේ දැන් දකින දසුන්වලින් පුදුමයට පත්වීම අරුමයක් නොවේ. විදෙස් කණ්ඩායම නැවේ ඉතිරි කොටසේ සිට පසු පසට යන විට ඔවුන්ගේ ඉරියව්වලින් දැනුනේ ඔවුන් කිසිදා නොදුටු පාරාදීසයක් මැදින් ගමන් කරන්නාසේ හැඟීමකි. බ්ලිනිස්, පික්සි හෝක්, ගොබින්ස්, යෙලෝ ටේල් ස්නැපර්ස් යන මත්සයෙන් උඩ කොටසේ සැරිසරද්දී විෂ සහිත ලයන් ෆිෂ් කෙනෙකු පතුලට ලංව දඩයමට සූදානම් වන ආකාරය ඔබට පෙනෙනවා ඇති. මීටර් 25ක් ගැඹුරු පතුලේ සිටි අමුත්තා හදිසියෙම නැවේ ඉහළට එන්න පටන් ගත්තා. ලයන් ෆිෂ් කෙනෙකුගේ පෙන්ද නර්තනයක් දකින ගමන් නැවේ පැති කොටසකින් අපි ගමන් කරන්න පටන් ගත්තා. අමුතු මූනක් සහිත පෆ මත්සයා අමුතු වගේම විෂ සහිත මත්සය විශේෂයක්. සාගර ජීවීන්ට රෙසිසේ ජීවත්වෙන්නට කෑම සොයාගන්නට කොරල්පර පිරි ඉතිරි තිබෙන බව ඔබට පෙනෙනවා ඇති.
තවත් වෘත්තාකාර හිදසක් තුල කැමරා ආලෝකයට හසු වුණේ ටයිටන් ට්‍රිගර් මත්ස්‍යයයි. කොරල් පර පිරිසිදු කරන්නෙක් ලෙස ඔහු සාගරයට සුවිසල් සේවයක් සිදු කරයි. ගිල් වූ නැවතුල ඇති මේ වාහන මොනවාද? BMW, Mercedes-Benz, Jaguar සහ Defender වර්ගයේ වාහන 8ක් මේ නැව සමග ගිල්වා තිබෙනවා. පෙර සිටි ශ්‍රී ලංකාවේ ජනාධිපතිවරුන් භාවිත කළ වාහන පෙළකේ මෙලෙස ගිල්වා තිබෙන්නේ. හුදකලා මුහුදු වැලි තලාවකට පතිත කළ මේ නැව මුහුදු ජීවීන් ලක්ෂ ගණනකගේ නිවහනක් බවට පත් වූ සේම මිනිස් සංගතියට සාගරයේ සැඟවුණු විශ්මාලංකාරය දැක ගැනීමට අවස්ථාව හිමිවීමම මෙය දකින ඔබීත් මගේත් අතිශය දුර්ලභ වාසනාවන් අතුරෙන් තවත් දුර්ලභ මහඟු වාසනාවක් වනවා නොඅනුමානයි. පෝෂණය සඳහා මත්ස්‍ය කර්මාන්තයේ යෙදීම වරදක් නොවුනත් ඊට අදාළ දැල් ආම්පන්න ආදිය මේ සාගර ජීවීන්ගේ නිවෙස් මත පතිත වීම ඔබේ නිවසට ගහක් කඩා වැටුණු හැඟීමකින් සිටිය හැකිනම් මේ වරද කෙදිනකවත් ඔබ නොකරනු ඇත. රැකගැනීම ගැන කෙතරම් සම්මුතීන් කෙතරම් සම්මන්ත්‍රණ තිබුණත් ජාතික සාගර දිනය ලෝක සාගර දිනය තිබුණත් සියලුම සත්වයින්ගේ ජීවය රකින සොබා දහමේ සුවිසල් ද්‍රවමය දායාදය බවට පත් වූ සාගරය නැතිනම් ජීවයද නැති බව ඕනම තේරෙන වයසක මිනිසෙකු දන්නා කරුණක්. ලබන සුන්දරත්වය මැදින් ඔබව කිමිද රැගෙන යන ශ්‍රී ලංකන් ඩයිවර් සාගරයද රැකගෙන ඔබට එය නරඹන්නට තවත් අවස්ථාවන් මෙලෙසම ලබා දෙනු නියතය.